ආයි බන්දරුවනේ. අද අපි කතා කරන්න යන්නේ කොහොමද ඔයාලට ගැටලුවක් වෙලා තිබ්බ Genius Online VLE එකට රෙජිස්ටර් වෙන්නේ කියලා. හරිම පහසු දෙයක්, පොඩි දෙයක් කරන්න තියෙන්නේ. බලමු. මම වීඩියෝ එකේදී ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද මේකට සම්බන්ධ වෙන්නේ කියලා. Genius Online සමග සම්බන්ධ වෙන්නේ කියලා. මේකට පොඩි දෙයක් ඔයාලට කරන්න තියෙන්නේ. ඔයාලගේ අතේ තියෙන මොබයිල් ෆෝන් එක හරි එහෙමත් නැත්නම් ඩෙස්ක්ටොප් ලැප්ටොප් පරිගණක භාවිතා කරලා හරි ටැබ් එකක් භාවිතා කරලා හරි ඒකේ තියෙන වෙබ් බ්‍රවුසර් එකක් Chrome කියලා කියයි Firefox කියලා කියයි ඕනම වෙබ් බ්‍රවුසර් එකක් භාවිතා කරලා සම්බන්ධ වෙන්න පුළුවන් ඔයාලගේ Genius Online learning platform එකත් එක්ක හරි. මම වීඩියෝ එකේදී ඉස්සරහට කියන්නම් කොහොමද Genius Online එක වැඩ කටයුතු කරගෙන යන්නේ කියලා. හරි. එතකොට ඔයාලගේ වෙබ් බ්‍රවුසරෙන් වෙබ් බ්‍රවුසරේ තියෙන ඇඩ්‍රස් බාර් එකෙන් www.geniusschool.lk කියලා ටයිප් කරලා අපේ වෙබ් අඩවියට මුලින්ම පිවිසෙන්න අවශ්‍යයි. හරි. ඊට පස්සේ අපේ වෙබ් අඩවියට පිවිසුණාට පස්සේ අපේ වෙබ් අඩවියේ තියෙනවා Genius Online කියලා අයිකන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න පුතේ. මේක ක්ලික් කරපුවාම ඔයාලව රීඩිරෙක්ට් වෙනවා Genius Online අපේ VLE එකේ login form එකට. එතකොට ඔයාලගේ වළංගු දුරකථන අංකය මෙන්න මේ ආකාරයට ඇතුළත් කරාම ඔයාලගේ මොබයිල් ෆෝන් එකට one time password එකක් එනවා. ඔයාලට මේ තිරේ දිස්සන ආකාරයට one time password එකක් එසනින් ලැබෙනවා. එතකොට මේ one time password එක මේ තිරේ දැක්වෙන ආකාරයට enter කරපුවාම enter කරලා confirm button එක ඔබපුවාම ඔයාලව මුලින්ම log වෙන පුද්ගලයෙක් නම් මුලින්ම log වෙන සිසුවෙකු නම් ඔයාලට ඔයාලගේ ප්‍රොෆයිල් එක ක්‍රියේට් කරන්න එනවා. ඔයාලට පුළුවන් මුලින්ම ඔයාලගේ personal information දෙන්න. ඔයාගේ නම first name එක, ඒ වගේම last name එක මෙන්න මේ ආකාරයට ලබා දෙන්න පුළුවන්. දැන් මම නම් පොඩි trial එකක් කරන හින්දා ඔයාලට මේක පෙන්වන්න කරන හින්දා මේ විදිහට දෙන්නම්. එතකොට ඔයාලගේ ටෙලිෆෝන් නම්බර්ස් අර මම කලින් දාපු එකත් එක්ක මැච් වෙන්න ඕනේද? එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ ආකාරයට ඔයාගේ NIC නම්බර් එක, ඔයාගේ date of birth, එතකොට ඔයාලට ආයතනයෙන් student ID එකක් දීලා තියෙනවා නම් ඒක, ඔයාලගේ පාසලේ විස්තර, ඔයාලගේ delivery information, එතකොට ඒ වගේම ඔයාලගේ දෙමව්පියන්ගේ විස්තර මෙතනට ඇතුළත් කරන්න අවශ්‍යයි. එහෙම කරලා save කරලා ඔයාලට පුළුවන් EduMix dashboard එකට ඇතුළත් වෙන්න. ඔයා නවක සිසුවෙක් විදියට EduMix එහෙම නැත්නම් Genius Online LMS එකට log වුණාම පෙනෙන ආකාරය තමයි මේ තියෙන්නේ. හරි. අපි මුලින්ම කතා කරමු මේකේ වම් පස තියෙන මෙනු තීරුව ගැන. මුලින්ම තියෙනවා dashboard එක. මේකෙන් ඔයාට පුළුවන් ඔයාට classes අඳුර ගන්න. ඊට අමතරව grade book කියලා තියෙනවා. ඔයාගේ විෂයන්ට අදාළ ලකුණු මේකෙන් ලබා දෙනවා. courses අපේ ආයතනයේ තියෙන පාඨමාලාවන් සම්බන්ධයෙන් ඊට අමතරව bank deposit information ඔයාලා අපේ ආයතනයට ගෙවීම් කළ යුතු ගිණුම් අංක සඳහන් කරලා තියෙන විස්තර එතන ඇතුළත් වෙනවා. ඊට අමතරව ඔයාලගේ නැවතත් ඔයාලගේ ප්‍රොෆයිල් එක අප්ඩේට් කරගන්න පුළුවන්. අවසානයේට ඔයාලට මේ account එකෙන් log out වෙන්න අවශ්‍ය අවස්ථාවල log out වෙන්න හැකියාව තියෙනවා මේ log out කියන icon එක ඔබලා. ඊට අමතරව මෙතන යටින් දිස්සනවා පුතේ ඔයාලට ඕනම technical support එකක් ලබා ගන්න අවශ්‍ය නම් අංකයක් පැය 24 පුරාම වළංගු අංකයක් මේකට කතා කරන්න පැය 24 පුරාම ඒ line එක වැඩ කරනවා. හරි. ඔයාලට මේ පේන්න තියෙන්නේ මම ඔයාලට කලින් කිව්ව පියවරයන් අනුගමනය කරමින් හදාගත්ත මම දැනටත් භාවිතා කරන ප්‍රොෆයිල් එකක්. ඒකේ ඔයාලට දක්නට හම්බෙනවා find classes and study packs කියලා තීරුවක් බටන් එකක්. මේකෙදි පුළුවන් ඔයාලට අවශ්‍ය පාඨමාලාව තෝරගන්න සහ ඔයාලට අවශ්‍ය study packs තෝරගන්න. ඊට දකුණු පැත්තෙන් තියෙනවා කොළ පාට කොටුවක් ඇතුලේ learning time කියලා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා අපේ Genius Online LMS එකත් එක්ක කොච්චර කාලයක් ගත කරලා තියෙනවද කියලා අධ්‍යාපනයේ කොච්චර කාලයක් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා සිටියාද කියලා බලා ගන්න පුළුවන්. හරි. ඊට උඩින් තියෙන ඔයාලගේ නම ඔයාලට greeting එකක් දාලා hi මතීෂ කියලා දැන් මගේ නම මෙතනදී නිරූපණය කරන්නේ. ඊට යටින් තියෙනවා notification.
ඔයාලා සම්බන්ධ වෙලා ඉන්න පාඨමාලා සම්බන්ධයෙන් අවශ්‍ය සියලුම දැනුම් දීම් ඔයාලා සම්බන්ධ වෙලා ඉන්න පාඨමාලාවල සියලුම දැනුම් දීම් මේ හරහා මේ නොටිෆිකේෂන් තීරුව හරහා දැනුම් දීම් සිදු කරනවා. එතකොට එතනින් වම් අත පැත්තට ගියොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ පර්චේස් කරලා තියෙන ක්ලාසස් ගැන. මේ තියෙන්නේ මම මිලදී අරන් තියෙන එහෙම නැත්නම් මම ජොයින් වෙලා ඉන්න ක්ලාසස්. එතකොට මේවට ගිහිල්ලා අපිට අවශ්‍ය වීඩියෝ එහෙම නැත්නම් ලයිව් සෙෂන්ස් නැරඹීමේ හැකියාව තියෙනවා මෙම ක්ලාසස් වලට සම්බන්ධ වෙලා. හරි. මම මුලින්ම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අලුත් පාඨමාලාවක් සඳහා එහෙම නැත්නම් අලුතෙන් සබ්ජෙක්ට්ස් ටික ඔයාලා ඇඩ් කරගන්නේ කියලා. හරි. එතකොට ඔයාලට පුළුවන් මුලින්ම මෙන්න මෙතන ක්ලාසස් කියන තීරුවට යන්න. නේද? දැන් වම් අත පැත්තේ තියෙන ක්ලාසස් කියන මෙනු එකට යන්න. මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලා කැමති පාඨමාලාවක් AAT නම් AAT, සීමා නම් සීමා මෙන්න මේ පාඨමාලාවකට සම්බන්ධ වෙන්න ඔයාලට හැකියාව තියෙනවා. එතකොට ඔයාලට පුළුවන් මේ සීමා පාඨමාලාව ඇතුළට දැන් මම ගිහිල්ලා මම පෙන්නන්නම් අපි කොහොමද ක්ලාස් එකක් පර්චේස් කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි පුතේ. එතකොට මම මේ සීමා පාඨමාලාවේ යටතේ තියෙන BA1 කියන විෂයත් සමග සම්බන්ධ වෙලා නැහැ. අපි බලමු කොහොමද මේ BA1 කියන විෂයත් සමග චාමර ප්‍රේමතිලක සර් විසින් මෙහෙවන BA1 කියන විෂයත් සමග මම සම්බන්ධ වෙන්නේ කියලා. මුලින්ම ඔයාලට දක්නට හම්බ වෙනවා මේක රෙජිස්ටර් සහ පේ ඔන්ලයින් කියලා බටන් දෙකක්. මුලින්ම ඔයා රෙජිස්ටර් කියන බටන් එක ඔබන්න. රෙජිස්ටර් කියන බටන් එක ඔබලා පේ ඔන්ලයින් කියන බටන් එක හරහා ඔයාට පුළුවන් ඔයාලට මේ පාඨමාලාව සමග සම්බන්ධ වෙන්න අදාළ මුදල ගෙවීම් කටයුතු කරලා ඔන්ලයින් තාක්ෂණය හරහා. එහෙමත් නැත්නම් ඔයාට තවත් ක්‍රම කීපයක් තියෙනවා. ඔයාට පුළුවන් අපේ ආයතනයට ඇවිල්ලා රෙජිස්ට්‍රේෂන් කටයුතු සිද්ධ කරන්න. එතකොට ඊටත් අමතරව ඔයාට පුළුවන් අපේ බැංකු ගිණුම් වලට මේ මුදල් තැන්පත් කරලා ඊට අදාළ රිසිට් පත අපේ ආයතනයේට ලැබීමට සැලැස්වීමෙන් අපි ඒත් ඔයාලට පාඨමාලාවන්ට සම්බන්ධ වීම සඳහා හැකියාව ලබා දෙනවා. හරි. ඊට අමතරව දැන් මම පෙන්නන්නම්කෝ මේ විදිහට මම සම්බන්ධ වෙච්ච පාඨමාලාවක විෂයක් සම්බන්ධයෙන් ඔයාලට කොහොමද පේන්නේ කියලා. එතකොට මේ ආකාරයට තමයි ඔයා පාඨමාලාවක් සම්බන්ධ වුණාම ඔයාලට පේන්න තියෙන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේකේ බලා ගන්න ඔයාලගේ පාඨමාලා කාලය ඇතුළත ඕනම අවස්ථාවකදී මේ විෂයන් නැරඹීමේ විෂයන්ට අදාළ lessons නැරඹීමේ හැකියාව තියෙනවා. එතකොට මේවා live lessons වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් pre recorded ඒ කියන්නේ අපි කලින් රෙකෝඩ් කරලා මේ LMS එකට දාපු lessons වෙන්නත් පුළුවන්. ඔයාලට පුළුවන් මේවට සම්බන්ධ වෙලා අපේ පාඨමාලාවන් සමග සම්බන්ධ වී සිටින්න. එතකොට පුළුවන් ඔයාලට මම පෙන්නන්නම් පුතේ කොහොමද මේ lesson එකක් නරඹන්නේ නැරඹීමේ හැකියාව තියෙන්නේ කියලා. එතකොට ඔයාලට මම lesson 1 එක නරඹනවා නම් තියෙන instructions ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මම මේක yes කියලා ඉදිරියට යනවා. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න හැකියාව තියෙනවා පාඨමාලාවේ අදාළ lesson එක මේ ආකාරයට player එකක් මාර්ගයෙන් load වෙනවා. ඔයාලට පුළුවන් මෙතන ඔයාලගේ resolution size එක හදා ගන්න, කැමති නම් full HD. එතකොට කැමති ආකාරයකින් මේක නරඹන්න හැකියාව තියෙනවා. එතකොට මම මතක් කරන්න ඕන නැවතත් මේක data free LMS එකක්. එතකොට dialog connection එකක් නම් පාවිච්චි කරන්නේ. ඔයාලට හැකියාව තියෙනවා කිසිදු data ගාස්තුවක් අයවීමකින් තොරව මෙහි පාඨමාලා නැරඹන්න ඔයාලගේ පාඨමාලා කාලය ඇතුළත. හරිද පුතේ? එහෙනම් ඔයාලා දැක බලා ගන්න ඇති කොහොමද මේ GNS online එක වැඩ කරන්නේ කියලා. හරි. මම සුබ පතනවා මීට වඩා ඔයාලට තවත් තොරතුරු දැනගන්න අවශ්‍ය නම් අපේ ආයතනය හා සම්බන්ධ වෙන්න අපේ ආයතනයට අවිලා දැනගන්න පුළුවන්. එහෙම නැත්නම් ඕනම වෙලාවක අපගේ hotline එකට කතා කරන්න පුළුවන්. එතනදී ඔයාලට සහයක් තාක්ෂණික සහයෝගය ලබා දෙයි අපේ කාර්ය මණ්ඩලය විසින්. ඒ සමගම මම සුබ පතනවා ඔයාලට GNS සමගින් රැඳී ඉන්න අතේ දුරින් GNS එක්ක ඔයාලත් රැඳී සිටින්න කියලා ඉල්ලීම මත මම සමුගන්නවා. මම මතීෂ සේනානායක GNS තාක්ෂණික අංශය වෙනුවෙන්. ලංකාවේ පළවෙනි වතාවට ඔන්ලයින් AAT ඉගැන්වූ ප්‍රමුඛයා සමග විශ්වාසනීය ගමනක් යන්න එන්න.